ආයුබෝවන්. අද කතා කරන්නේ 360 කැමරාවක් ගැන. 360 කැමරාවක් කියන්නේ මොකද්ද? මේ කැමරාවේ භාවිත මොනවද? ඒ වගේම අවුරුද්දකට ආසන්න කාලයක් මම පාවිච්චි කළ මේ කැමරාවේ වාසි සහ අවාසි මොනවද කියලා අද ඔක්කොම කතා කරමු. අද ටිකක් වෙනස් විදිහේ වීඩියෝ එකක්. Inster 360 X3 එක අන්බොක්ස් කරන්න කියලා හැදුවේ අද. ඇත්තටම මේක ඇක්ෂන් කැමරා එකක්. බලමු වෙනම් මේක අන්බොක්ස් කරලා ඇතුලේ මොනවද තියෙන්නේ කියලා. කැම් එක තියෙනවා. ඒ දැනට අවුරුද්දකට විතර කලින් ඇත්තටම 360 කැමරාවක් කියන්නේ එකම වෙලාවකදී වටේම තියෙන දේවල් එකපාර කැප්චර් කරන්න පුළුවන් කැමරාවක්. අද අපි කතා කරන්නේ Inster 360 X3 කැමරාව ගැන. ඇත්තටම මේක ඇක්ෂන් කැමරා එකක්. අපි මුලින්ම බලමු මේකෙන් ගත්ත වීඩියෝ ක්ලිප්ස් කීපයක්. එතකොට ඔයාලට දල අදහසක් ගන්න පුළුවන් මොකද්ද මේකෙන් වෙන්නේ. අපි බලමු. Golden friends. मागे राजधानी ඔය වාගේ සීතලෙන් මුදු වෙරළේ රළ වාගේ ඇවිත් කුඳුරන්නන් ආලේ රතු රෝස මල් පිපී බබරකිරි ඇල්ල ගාවටත් ආවා. නැති අහස උසට හරියම් නැයි සමහර දුර ඇහෙන දකින්න දේවල් කොතරම් තිබුණද හතට දැනෙන දේවල් ඇයි සිර වෙලා නැවතිලා නැතිනම්
වගේම ට්‍රැවල් කරන්න කැමති කෙනෙක් නම් ස්පෝර්ට් මොනවාරි කරනවා නම් ඇත්තටම මේ කැමරාව සෑහෙන වටිනවා. ඒ කියන්නේ ඔයාට කැමරාව අල්ලන් යන්න විතරයි තියෙන්නේ. වෙනම උමනාවෙන් ඕන සයිඩ් එක රෙකෝඩ් කරන්න එහෙම අවශ්‍ය වෙන්නේ නැහැ. කැමරාව අල්ලන් යන්න විතරයි තියෙන්නේ. ඔයාට වටේම කැප්චර් කරගන්න පුළුවන්. ඒ වගේම ට්‍රැවල් කරද්දි වැස්සකදී ඒ වගේම අන්ඩර් වෝටර් කැප්චර් කරන්න පුළුවන්. එතන මේවත් ගොඩක් වාසි ඔයා ට්‍රැවල් කරන කෙනෙක් නම්. ඒ වගේම ඔයාට මේකෙන් ඩ්‍රෝන් ෂොට්ස් වගේ ලස්සන වීඩියෝ ගන්න පුළුවන්. ඒකත් මේකේ තියෙන එක වාසියක්. ඒ වගේ ලස්සන ෂොට්ස් ගන්න පුළුවන්. ඒ වගේම තව මේකේ ක්වොලිටි මයික් එකක් එනවා. ඒකත් ඔයාට බ්ලොග් කරනවා නම් ඒ වගේ දේවල් වලට සෑහෙන වටිනවා. ඒ වගේම අපි පොඩ්ඩක් කතා කරමු මේකේ තියෙන අවාසි. අවාසි කියන්නේ පොඩි දුර්වලතා. ඒ කියන්නේ මේකේ මේ කැමරාව ලේන්ස් දෙක දෙන්නේ කැමරාව දෙපැත්තේ. ඒ කියන්නේ කැමරාවෙන් පිටට වෙන්න. ඒක පොඩ්ඩක් සේෆ්ටි එක කැමරාවේ සේෆ්ටි එකට පොඩි ප්‍රශ්නයක්. ඔය පාවිච්චි කරද්දි සෑහෙන පරිස්සමෙන් පාවිච්චි කරන්න වෙනවා. පොඩ්ඩක් හරි වැදුනොත් කොහේ හරි ඩැමේජ් වෙන්න පුළුවන්. ඒක ගැන පොඩ්ඩක් හිතන්න ඕනේ. ඒ වගේම අනිත් දේ තමයි ඔයා මේකේ වයිඩ් ෂොට්ස් ගන්න තරමට වීඩියෝ එකේ ක්වොලිටිය වැඩි. ඒ කියන්නේ ඔයාක ක්‍රොප් කරන්න ගියොත් වැඩිපුර zoom කරන්න ගියොත් පොඩ්ඩක් සාපේක්ෂව quality අඩුයි. ඇත්තට මේකයි මම කලින් කිව්වේ wide shots ගන්න තරමට quality වැඩි කියලා. මේකේ wide shot නම් මාර ලස්සනයි. ඔයා වීඩියෝ වලින් දැන් දකින්න නැති. ඒ වගේම ඔයාට මේකෙන් වීඩියෝ එඩිට් කරනවා නම් ෆෝන් එකේ එඩිට් කරන්න පුළුවන්. නැත්නම් Premiere Pro එකට දාලා එඩිට් කරන්නත් පුළුවන්. ඔයාට කෙලිම shorts වීඩියෝ හදනවා නම් කෙලිම ෆෝන් එකකින් එඩිට් කරන්න පුළුවන්. ෆෝන් එකට Inster 360 කියලා app එකක් එනවා. ඒක install කරලා මම ඒක ඉස්සරහට කියන්නම්. ඒ වගේම ඔයාට 360 capture කරන වීඩියෝ එකේ අවශ්‍ය කොටස ඒ කියන්නේ ඔයාලට වීඩියෝ එකේ අවශ්‍ය ටික ඕන තැනට කරකවලා වීඩියෝ එක එක්ස්පෝර්ට් කරගන්න පුළුවන්. ඒක එඩිට් එකේදී Premiere Pro එකේ පුළුවන් නැත්නම් ෆෝන් එකෙත් පුළුවන්. මම ඒක පෙන්නන්නම්. තව දෙයක් කියන්න ඕනේ Premiere Pro එකේ ඔයා එඩිට් කරනවා නම් සාමාන්‍ය 4K වීඩියෝ එකකට වඩා සෑහෙන performance ඕනේ. ඒ කියන්නේ සෑහෙන බරාල් වෙනවා. ඒ කියන්නේ performance සාපේක්ෂව වැඩිපුර ඕනේ. නැත්නම් ඔයාලට එක්ස්පෝර්ට් එකේදී ස්ටක් වෙනවා පොඩ්ඩක් ප්‍රශ්න වෙනවා. ඒ වගේම තව ප්‍රශ්නයක් ඉන්නවා නම් GoPro එකක් ගන්නවද 360 කැමරාවක් ගන්නවද කියලා ප්‍රශ්නයක ඉන්නවා නම් මම පොඩි අදහසක් දෙන්නම්. ඔයා කැමති වෙනස් විදිහේ වීඩියෝ ගන්න නම් ඔයාට මේ 360 කැමරාව යූස් කරලා බලන්න පුළුවන්. නැත්නම් ඔයා බ්ලොග් කරන normal වීඩියෝ රෙකෝඩ් කරනවා නම් GoPro එකකට යන එක හොඳයි. හැබැයි මේ කැමරාවේ ඒ දෙයම කරන්න පුළුවන්. ඒක ඔයාගේ choice එක. එහෙනම් අපි බලමු මේක යූස් කරන විදිහ. මේකේ තියෙන features මොනවද? ඒ ටික අපි බලමු දැන්. දැන් බලමු මේක කොහොමද යූස් කරන්න කියලා. ඔයාට ඉස්සෙල්ලා power on කරගන්න පුළුවන් මෙන්න මේ බටන් එකෙන්. මේ බටන් එක ප්‍රෙස් කරලා ටිකක් power on වෙනවා. ඊට පස්සේ මෙතන සිලෙක්ට් කරගන්න පුළුවන්. මෙතන single lens දැම්ම හැකි නැත්නම් 360 දැම්ම හැකි. ඒ වගේ මෙතන ඔයාලට සිලෙක්ට් කරන්න පුළුවන් HDR photo. මෙතන තව එක features තියෙනවා. අපි වීඩියෝ ගත්තොත් වීඩියෝ මෙතන 5.7K යනකම් කැප්චර් කරන්න පුළුවන්. ඔයාලට ඕනක සිලෙක්ට් කර හැකි. 5.7K 30 frame rate. නැත්නම් 4K 60 frame rate යනකම් රෙකෝඩ් කරන්න පුළුවන්. ඔයාලට මෙන්න මේ විදිහට බලන්න පුළුවන් මේ ඕන angle එක. ආයි ෆොටෝ ගන්නවා නම් මෙතන 72 megapixel නැත්නම් 18 megapixel යනකම් ඒ දෙක සිලෙක්ට් කරන්න පුළුවන්. මෙතන timer සිලෙක්ට් කර හැකි. මේ features ටික තියෙනවා. අපි single lens එකට ගියොත් මෙතන මේ Mi mode කියන එකෙන් පුළුවන් ඉන්විසිබල් සෙල්ෆිස් ටිකක් විදිහට පාවිච්චි කරන්න. මම වීඩියෝ එකක් දාන්නම්. එතකොට ඔයාලට බලන්න එක මොකද්ද කියන්නේ කියලා ලේසි. බ්ලොග් කරනවා නම් ඔයාලට එහෙම සිංගල් ලෙන්ස් එක දාලා මෙතන ලෙන්ස් එක ඉස්සරහා ලෙන්ස් එක පස්සේ ලෙන්ස් එකේ මාරු කරගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට 64 SD කාඩ් එකක් දාලා ආසන්නව පැයක් වගේ රෙකෝඩ් කරන්න පුළුවන් වීඩියෝ. එහෙනම් මම හිතනවා Inster 360 කැමරාව කියන්නේ මොකද්ද? ඒකේ වාසි සහ වාසි මොනවද? විස්තර ඔක්කොම දැනගන්න නැති කියලා. තව මොනවද ප්‍රශ්න තියෙනවා නම් අහන්න. එහෙනම් තව වීඩියෝ එකකින් හම්බෙමු. එක්කෝ ට්‍රැවල් වීඩියෝ එකකින් මොකක් කර වීඩියෝ එකකින් ආයි හම්බෙමු. එහෙනම් ජය වේවා.